යවන්න එපා හාමුදුරුවනේ කවදාවත් ගිහියෙක් ගබඩා කාමරයකට එහෙම. ඇයි ඒ? එළියට ඇවිල්ලා කියනවා කිරිපිටි ගොඩ ගහලාලු. මේ ශාසනික දේවල් දිහා බලලා හූල්ලන්න එපා කවදාවත්. ඔය වෙනදනි මේ ලැබෙන්නේ හාමුදුරුවරුන්ටම නෙමෙයි. මේ බුදු හාමුදුරුවන්ට ලැබෙන දේවල්, ශාසනයට ලැබෙන දේවල්. ඒවා නවත්තන්න වළක්වන්න පුළුවන්. රුවන්වැලි සෑයේ දවසට කිරි ආහාර ට්‍රැක්ටර් කීයක් විසික් කරනවද? කීයක් අයින් කරනවද? ඒ ලැබීම නවත්තන්න පුළුවන්ද? අසංඛේය වූ කල්ප ලක්ෂ 4ක් පාරමිතා පුරපු උත්තමයෙකුගේ ශ්‍රාවකයන්ට ලැබෙන්නේ මේ පින්වතුනි මහා සංඝරත්නයට එහෙම ව්‍යාපෘති නෑ. මේ අපි කවුරුත් මේ අනුන්ගෙන් වළඳන මිනිස්සු නේ හාමුදුරුවරු. මිනිස්සු දෙන දානෙ ටිකෙන් යැපෙන්නේ. ඔය ඇත්තෝ දෙන සිවුර පරිභෝජනය කරන්න. මිනිස්සු.